අරෝවර සාමි අරෝවර අයිබෝල් මම දිනේෂ් ඉන්නේ ඔකඳ දේවාලයේ ඉදිරි පිට. ඉතින් ඔකඳ දේවාලයට මේ කාලේ යනවා කිව්වම දන්නවා මේ සැරසෙන්නේ පාද යාත්‍රාවට. ඔකඳ ඉඳලා කතරගමට. සම්පූර්ණ විස්තරය කියන්න අපි මෙතන ඉඳලා ආරම්භ කරනවා පාද යාත්‍රාව. ඔකඳ දේවාලයේ සිට කතරගම දක්වා දින පාද යාත්‍රාව. ඉතින් මේක සුන්දර සහ ඉතා වික්‍රමාන්විත ගමනක් වෙයි, වන්දනා ගමනක්. අපි බලමු ඉතින් අපේ උපරිමයෙන් මේ ගමන සාර්ථක කරගන්න. ඉතින් මෙතන ඉඳලා ආරම්භ වෙනවා අපේ සංචාරකයාගේ වන්දනා ගමන. කඩම්බණෙක්ගේ වේලණෙක්ගේ අරෝහරා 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 முருகனுக்கு தந்தனுக்கு கடம்பனுக்கு வேலனுக்கு அரோஹரா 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 මේ තියෙන්නේ කුමන ජාතික වනෝද්‍යානයේ ගල්ගේ පිවිසුම. අපි මෙතනින් කුමන වනෝද්‍යානයට ඇතුල් වෙනවා. මෙතන ඉඳලා තමයි පාගමනින් යන්න තියෙන්නේ. කොහොම නමුත් මෙතනින් යුද හමුදාව සහ ආරක්ෂක අංශ ඇතුළුව සංඛ්‍යාවක් විදියට ගන්නවා යන නඩේ කී දෙනෙක් ඉන්නවද කියලා. ඒ වගේම යාල කතරගම පුදබිමෙන් පිට වෙන සංඛ්‍යාවක් ගන්නේ කරනවා. එහෙම තමයි වනාන්තරයට ඇතුල් වෙන මට පාද යාත්‍රාව වගේම සතුටක් තමයි තියෙන්නේ. මේ මිනිස්සු එකතු කරගත්ත එක මේ ගමනට ලොකු පීරස් කාලයකට පස්සේ මේ ගල්ගේ පිවිසුමෙන් ඇතුල් වෙලා මීටර් 100ක් විතර දුරක් යනකොට තමයි මේ පුංචි කුඩා විල්ලුව හම්බෙන්නේ. වතුර නම් හිඳිලා ගිහිල්ලා තියෙන්නේ යම් කිසි ප්‍රමාණයක පෑවිල්ලක් මේ ප්‍රදේශයට තියෙනවා. ඒ කියන්නේ ගමන සරලවම හිතන්න නරකයි. අපි යමු ඉදිරියට මේ පාද යාත්‍රාවේ මේ පැතිමතුන් අතර ගැසෙන මෙච්චර පිරිසක් එකවර පාද යාත්‍රාව ගමන් ගන්න හේතුව තමයි අද තමයි ගේට්ටුව විවෘත කරන්නේ පාද යාත්‍රාව සඳහා. මේ වනෝද්‍යානයේ මැදින් කිසියෙකුටත් පයින් ගමන් කරන්න දෙන්නේ නැහැ. මේ පාද යාත්‍රාව හින්දා තමයි පයින් ගමන් කරන්න යන්න දෙන්නේ. ඉතින් ගේට්ටුව විවෘත කරපු ගමන් උදේ තාම 7 මාරයි මේ පිරිස එකවරම වනෝද්‍යානය තුළට ඇතුල් වෙනවා. ඔක්කොගේම හදවත් තුළ තියෙන එකම ප්‍රාර්ථනාව බලාපොරොත්තුව. ඉතින් ඒක සඵල වෙන්න කියලා අපිත් ප්‍රාර්ථනා කරමු. අපිත් පාගමනට එකතු වෙලා. සාමාන්‍ය දුරක් ආවට පස්සේ අපිට හම්බ වෙනවා යෝධ ලිප. ඔයගොල්ලෝ පේන ඇති මෙතන එක ලිප් ගලයි, මෙතන ලිප් ගලයි, මෙතන ලිප් ගලයි. ලිප් ගල් තුනක් ආකාරයට දෙන යෝධ ලිප තමයි
මේ අපි පහු කරගෙන යන්නේ. පාද යාත්‍රාවේ තවත් ජනප්‍රිය තැන. ඉතින් ගන්න ලොකු පිරිස් පහු කරගෙන යනවා අපි විත්තම ඉස්සරහට. යෝධ ලිප්කල්තුමට සමුදීලා. වීර වරවරා මෙදින වීර හරි රසවත් කෑමක් වනාන්තරේ හම්බේ. ඉතින් ඒ වන්දනාකරුවන්ගෙන් අපිටත් හම්බුණා රසවත් වීර ගෙඩියක් කාලා යමු අපේ පාගවන ඉදිරියට. ඉතින් ඕගොල්ලන්ටත් හම්බෙන මහඟු අවස්ථාවක් මේක. පාද යාත්‍රාව කිලෝමීටර් 100කට වැඩි දුරක් යන්න තේරෙනවා. අපේ කණ්ඩායම ලහි යනවා. මොකද මේක නැවතුම් 8කින් සමන්විතයි. සාමාන්‍ය කියන්නේ රජය විසින් මේ කියන්නේ මේ වනජීවි දෙපාර්තමේන්තුව විසින් හදලා තියෙන වන්දනාකරුවන්ට නතර වෙන්න තැන් තියෙන 8යි. මේ තැන් 8න් 4ක විතරයි අපි නතර වෙන්නේ. අපි දින 4කින් මේ කිලෝමීටර් 100 අවසන් කරනවා. අපිට මේ ගමන ලහි යන්න ඕලොත් යමු අපිත් එක්ක මේ පාගමන. හරෝහරා. අපි මේ ගොඩපට උනේ බාගුරා වැවට. බාගුරා වැවේ අයිනෙන් තමයි මාර්ගය වැටිලා තියෙන්නේ. වැවේ වතුර නැතිකම හින්දා බාගුරා වැව හරහාම අපිට යන්න පුළුවන්. ඉතින් සුපුරුදු පරිදි ලොකු පිරිසුයි මමයි පොඩි වේගයක් ගන්න නැවතුණා. මේ විල්ලුව කෙලවරේ මෙතනත් හදලා තියෙනවා නවතුම් පොලක්. ඒ වුණාත් අපි මේ නවතුම් පොලේ නවතින්නේ නැහැ. මින් ඉදිරියට යනවා. ඉතින් පොඩ්ඩක් විවේක අරගෙන අපි යමු ඉස්සරහට. ඉතින් මේ පහු කරගෙන යන්නේ බාගුරාව. බාගුරා වැව. ඉතින් පාද යාත්‍රාවේ පානමින් ඇතුළට ආවට පස්සේ හම්බෙන පළවෙනි නැවතුම තමයි මේ බාගුරාව. මේ පේනවනේ වතුර බවුසරේම යුද ආරක්ෂාව ඇතුව තමයි යන්නේ. මේකට හරි ලස්සන කතාවකුත් කියනවා. මේ සුදු ජාතික කාන්තාවක් මූලික කරගෙන ඒ කතාව ඔයගොල්ලෝ හොයලා බලන්න. මට ඒක ප්‍රසිද්ධ මාධ්‍යය කියන්න බෑ. බාගුරාවට නම වැටෙන විදිය. වනොත් අපි ඔන්න පානම ඇතුල් වීමේ වනෝද්‍යානයට ඇතුල් වීමේ පිවිසුමෙන් පස්සේ හම්බෙන පළවෙනි නවාතැන අපි පහු කරගෙන යනවා. මොකද අපි කුමුක්කන් ඔය දක්වා ගමන් කළ යුතුයි පළවෙනි අදියර. මේ තමයි සම්ප්‍රදාය. පේරාලේ හම්බෙන තැනක නතර වෙලා කෑමක් බීමක් පිහාගෙන උයාගෙන ආය ගමන යන්න තමයි තියෙන්නේ. හරවලා සාමි. ඉතින් අපිට නතර වෙන්න අවසරයක් නැහැ. අපි යන්න ඕනේ අපේ පාගමන ඉදිරියට. ඉතින් අපි නැවතත් ගමන් නරඹනවා. මට හිතෙන්නේ නම් මේක නෙවෙයි මේක වෙන්න කොට දෙයක් දාලා තියෙන්නේ. ඕගොල්ලෝනත් හිතන්නේ නැති පාද යාත්‍රාව ආරම්භ කරනකොට කොහොමද මේ සෙනගත් එක්ක දිනේෂ් යන්නේ කියලා. ඉතින් අපි මේ බාන්න තව වෝටර් පොයින්ට් එකකට ආවා. කවුරුත්ම නැහැ. ගොඩක් කට්ටිය පසු කරගෙන ඉන්න උනා අපිට. ඉතින් අපි මෙතනින් අපේ හිස් වෙච්ච වතුර බෝතල් ටික පුරවගෙන පිපාසය සංසිඳවාගෙන නැවතත් ගමන් අරගෙන මද වේලාව. අපිට වෙලා තියෙන්නේ මේ අපේ වැලි බැම්මෙන් එහාට තියෙන්නේ මුහුදු තීරය. ඉතින් බලන්න කුස්සෙකුත් ඉන්න ඔයගොල්ලන්ට නම් පේන්නේ නැතුව ඇති. ඒකත් විල්ලුවක්. අලි වසුරු තමයි තියෙන්නේ. පේනව නේද? කාත් කවුරුත්ම නැහැ.
15000කට ආසන්න සංඛ්‍යාවක් අපිත් එක්ක පාදයාත්‍රාව ආරම්භ කරා. මම හිතන්නේ යම් පිරිසක් අපිට ඉදිරියෙන් ගමන් අරගෙන ඇති. තව පිරිසක් අපිට පිටුපසින් එනවා. තව පිරිසක් බාබුරාව නේද? එතන නතර වුණා. ඉතින් අපි කෙමින් අපේ ගමනාන්තය දක්වා මේ පුංචි පාඩි තබමින් ගමන් කරනවා. මම පුංචි පාඩි කියලා විශේෂණයක් යෙදුවේ මේ වනාන්තර එක්ක මේ රූස්ස කැලේ එක්ක අපි කුරා කුඹෙක් පමණයි. අර බාණ්ඩ මේ විල්ලුව හරි සුන්දරයි. උලගත් එක්ක හරි පහසුයි. ඒ වුණාට ඒ දැනෙන කර්කශභාවය රූප රාමුවට නොදැනෙන ඇති. අපි ආව දිනේෂ් එක්ක පාදයාත්‍රාව. ඔයගොල්ලන්ට යන්න තියෙනවා දවස් 5ක් මාත් එක්ක. අපි පස්වෙනි දවසේ තමයි කතරගම උදවි වෙන්න අපේ සංචාරකවරයෙක්. ඉතින් අපි යමු. මාව දාලා ලොකු පිරිස් පුරුදු පරිදි වේගයෙන් ඉදිරියට යනවා. මගේ ගමන් සගයා පුරුදු ගමන් සගයා. ඉතින් මට ඒක හයියක් එන්න එක මේ ඩයිසුන් එක කරන ලොකුම පාගමන ලංකාවේ. අපි යමු ඉදිරියට. ඉතින් මොන දේ කරත් අවසානයේ අපි හැමෝටම පොදු දේ තමයි මේක. මේ වань මේ කුලාගේ දත්. හරි හයිය දත්. ඒවා තාම දිරලා ගිහිල්ලා නැහැ. උඹන් තට්ටුවක්. ඉතින් මේක අපිට පිටිපස්සෙන් පාදයාත්‍රාවේ නායන සීවටනයක් වෙන්න අපි අර ගහ මුලින් තියලා යන්. ඒක ඒගොල්ලන්ටත් බලා ගන්න හම්බෙන එක හොඳයි. එන්න. මේක අර ගහ යටින් තියලා පිටත් වෙමු. අර කුලාගේ ඉස්කබලත් තිබෙන තැන ඉඳලා මද දුරක් ඉදිරියට ආවම අපිට හම්බ වෙනවා කුරුළු පාරාදීසයක්. මම මද වෙලාවක නිහඬව ඉන්න අතන තියෙනවා කුළුණක්. ඒ කුළුණට ගිහලා මේ කුරුල්ලන්ව බලන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ කුරුල්ලන්ගේ ශබ්දය විඳින්න. මගේ අඩි ශබ්දය ඇසෙන්නේ නැති විදිහට මම තනකොළ වලින් ගමන් කරනවා. කුරුල්ලන්ගේ පාරාදීසයක්. අපි යමු අර කුළුණ උඩට. ඒ උඩට නැගගත්තොත් අපේ පළවෙනි දවසේ අවසාන අදියරට උන්න මෙන්න තියලා අපිට පුළුවන් කුරුල්ලෝ ටිකක් දැක බලා ගන්න. අපි යමු ඉස්සරහට. මේක දිගේ නැගගත්තොත් අපිට පුළුවන් උඩට ගිහිල්ලා නිදහසේ මේ කුරුළු පාරාදීසෙට යමු අතේ උඩට. දෙයනේ මේ හුළඟේ තියෙන සනීපේ මෙන්න ඉන්නා මේක ඉන්න සත්තු. දැන් ගොඩක් දුරට මැකිලා ගිහිල්ලා. බලන්න ඉන්න මෙතෙන්ට. මම දන්නවා මට වගේම ඕගොල්ලන්ටත් මහන්සි ඇති මේ ඩ්‍රයිව් සූන් වල කලර්ස් ඒ තරම් ඇහැට ප්‍රිය නෑ, කොළ පාට නෑ. ඉතින් මටත් හරි ආසයි මේ තනකොළ වල නිදාගන්න. මේක ඉන්න කිඹුලෙක් අනිවාර්යෙන් බැහැගෙන යනවා නිදාගත්තා. මේ හැමදේම සෝබාදාමේ මායාවන්. එක ආහාර ඒ චක්‍රයක තමයි මේක දුවන්නේ. ඉතින් මේ තනකොළේ ඉන්න එක අපිට සුදුසු නෑ. අපිට එනවා යන්න. එන්න. මෙතන ඉඳලා කිඹුල්ලු කයි ඔයගොල්ලෝ. මග කැඩිලාය මඩ පිරිලාය වැව දෙපස බලන් දෙපා කුලෙකි දකුණෙන් ලොකු අන්තිබෙන පැනයා යුතුය කුඹුකට පය තබා මම වැටුනොත් දියට හරි වතුර මැද්දේ මේ මෙතන ඉන්නවා ඇත් රජෙක්. එනවා මම බලාගෙන යමු. හොඳට සීතලට මඩට වෙලා ඉන්නවා.
මේ ගමන ගොඩක් බරගෙන්න පුළුවන් ගමනක් නෙවෙයි. කිලෝමීටර් 100කට වැඩි දුරක් අපි ගමන් කරනවා. ඉතින් ඒ හින්දා ලොකු ලෙන්ස් නැහැ. දවස් 5ක් GoPro වලින් සම්පූර්ණ මේ ඔක්කොම කවර් කරනවා කියන්නේ ඔයගොල්ලෝ දන්නවා කොයිතරම් වෙහෙසක්ද කියලා. ඉතින් අපි අර ඇත්ත ජාතිය බලාගෙන යමු මොනවද යා කරන්නේ කියලා. මේ වීරත් නෙවෙයි පළුත් නෙවෙයි සියඹලා. ලොකු බේස් ගොඩ වෙනවා සියඹලා කාට. Thank you. තයිගේට එනවා මෙහෙට. පරිස්සමෙන්. අපි සියඹලා ගෙඩියක් කාලා යමු ඉස්සරහට. කනවනේ. ටිකක් වැඩියෙන් කාලා බිමට දාලා යන් අලින්ටත් එක්ක. කුතගුණ දැක්වීමක් විදියට. ලොකු බේස් ගහේ ඉඳන්ම සියඹලා කනවා. අපි පහළ ඉඳන්. සියඹලා මෙච්චර රහයි කියලා දන්නේ අද. නැද්ද? අමෘතයක්. කන්න සියඹලා ටික. මගේ වම් පස්සෙන් මේ ගලාගෙන ඇලෙන්නේ කුඹුක්කන් හොය. අපි මේ සමීපුනේ අපේ අද දවසේ නවාතැන් පොළට පුංචි කැබිලිත්තට. ඔයගොල්ලෝ කැබිලිත්ත වීඩියෝ එක බලලා ඇති. කැබිලිත්ත වගේම තැනක් තමයි. ඉතින් මේකට කියන්නේ පුංචි කැබිලිත්ත දේවාලය කියලා. කුඹුක්කන් හොයට දකුණු පසෙන් තියෙන මේ දේවාලය කුඩා කැබිලිත්ත නමින් තමයි වැඳුම් පිදුම් ලබන්නේ. ඉතින් අපිත් වැඳ පුදාගමු මේ පුංචි කැබිලිත්ත දේවාලය. අපේ ගමනේ ඊටු ටික සාර්ථක වේවා. ඉතින් අපි පුංචි කැබිලිත්තට ආවා. දැන් මෙතන කඳවුරු බඳින්න තැනක් හොයාගන්න ඕනේ. කඳවුරු බඳින්න කිව්වට වැඩියමක් නැහැ. අපි ටෙන්ට් එකක්වත් අරගෙන ඇවිල්ලා නැහැ. අපිට තියෙන්නේ කොහේ හෝ ෂීට් එකක් දාගෙන එතන විවේක ගන්න. ඉතින් අපි බලමු අපේ කට්ටියගේ තීරණය මොකක්ද කියලා. අපි වේග ගමතක මෙන්න මේ කොටේ හොඳයි වාඩිය. වාඩිය මොකද චුට්ටක්. පැඳලා එනවා. මගේ වතුර නම් ටික වැඩි නේ. ඉතින් කොහොම නමුත් ආපු සංචාරක කණ්ඩායම එක්ක කුඩා කැබිලිත් නවාතැන් පොළට මුලින්ම පැමිණි අපි 4 දෙනා. තව හමුදා නිලධාරීන් ඉන්නවා. ඉතින් පොඩවියෙන් මාන්සි මේ බෑග් එකට ඔළුව තියාගෙන විවේකීව ඉන්න මට පේන්නේ මෙන්න මේ ගස් කොළන් ටික තමයි. මේ තියෙන බහුතරයක් කුඹුක් ගස්. එතකොට අර එහා පැත්තෙන් ගලාගෙන යන්නේ කුඹුක්කන් ඔය. දැන් කුඹුක්කන් ඔය යූරේ කෙලවරට වෙන්න අපි මේම කඳවුරු බැඳගෙන තමයි ඉන්නේ. අද රාත්‍රියේ ගෙවෙන්නේ මෙතන කුඩා කැබිලිත්තේ. අපි කිලෝමීටර් 20ත් 18ත් අතර දුරක් මේ වෙද්දි ගෙවාගෙන ඇවිල්ලා තියෙන්නේ. ඔක්කඳ ඉඳලා පානමෙන් ඔක්කඳටත් ඔක්කඳින් මෙතනට. ඉතින් දැන් වෙලාව දවල් 1යි. අපි මේ මොහොතේ ඉඳලා නැවත හෙට උදේ වනතුරු විවේක ගත යුතුයි. මොකද හෙට උදේත් මේ වගේම පියවරක් යන්න තියෙනවා ඉස්සරහට. ඉතින් අපි ටික වෙලාවක් මෙතන ඉඳලා අර කුමුක්කන් ඔය බහැලා නාලා මොනවා හරි කාලා ඊට කුමුක්කන් ඔය වතුර නම් අඩුයි. කොහොම නමුත් හොඳට නාකියාගත්තා නම් සැපට නිදා ගන්න තමයි තියෙන්නේ. ඉතින් මේ කුමුක්කන් ඔය සීතල වතුරෙන් අපි නාගමු. ඔය පැත්තට යනවාද කියන්නේ මඩ අඩුයි නේ. දැන් අර මේ ටික අහගෙන සැපේ නාන්න. මෙහෙම නාන්න හම්බෙන්නේ නැහැ යාළ කුමන රක්ෂිතය ඇතුලේ. මේක මේ වන්දනාකරුවන්ට ලබා දෙන අවස්ථාව. ඉතින් මමත් දැන් වන්දනාකරුවෙක් නේ සංචාරකයෙක් වගේ. ඉතින් ඕගොල්ලන්ට මට පුළුවන් මෙතනින් නාගන්න.
අපි යමු. මේ කට්ටිය නෝ බුක්කන් ඔය අයිනට වෙලා මේ කෑම තමයි රැට කන්නේ. වටේම තියෙන්නේ කඳවුරු බුබු. පේනවනේ. කට්ටියක් කෑම කනවා. ඉතින් අපි කාලා සැපට නිදාගමු හෙට ආයේ දෙවෙනි අදියර තියෙනින්ද. බුක්කන් ඔය ටික පෑවුවා. අපි දැන් මේ ගන්ධිය තරණය කරලා යන්න ඕන අනිත් අන්තයට. ඒගොඩහින් පේනවා ලයිට් ගිනි පන්දම් පත්තු කරලා තියෙනවා. කුඩා කැබිලිත්ත කියන්නේ විහිළුවට නෙවෙයි. කැබිලිත්තට සමාන ඇඩහුරුකම් මෙතන තියෙනවා. ඉතින් මේ සුන්දර කුමුක්ගස්යාය මැදින් මේ ඉරගල වැටිගෙන එන වෙලාවේ අපි යනවා කුමුක්කන් ඔය පහු කරලා අපේ ඊළඟ ගමනාන්තයට. අද දෙවැනි දවස සුබම සුබ උදෑසනක්. Good morning. දෙවැනි දවසේ උදේ. ඔයගොල්ලෝ දකින්න නැති කුමුක්කන් ඔය ටික පායගෙන එනවා. ඒත් එක්කම අපි ගඟෙන් මෙගොඩට ආවා නැවතත් අපේ යාත්‍රාව ආරම්භ කරන්න. මේ අපේ දෙවැනි දවස. මේකෙත් තියෙනවා කිලෝමීටර් 20කට ආසන්න දුරක් යන්න. අපි ඉතින් අපේ පාද යාත්‍රාව අපේ කණ්ඩායමත් එක්ක හිමීට යමු ඉදිරියට. අන්න අපි උලට වේ අයි මේ පැත්තේ ලුණා හරි වගේ වගේ. මේ පැත්ත. අන්නේ. අයි යල්ලා. මේ දෙන්නේ කෑදැත්තෙක්ගේ පිහාට්ටක්. අපි මේ දියුල් ගාට ගොඩ වෙලා දියුල් කඩාගෙන යන ගමන් තමයි මේක හම්බුනේ. හොඳයි ඉස්සාවරණයක් විදියට. ඒකට තව බර එකතු කරගන්න බෑ. පේනා නේද? අනාන්තරේ කොටසින් කොටස වෙනස් වෙනවා. දැන් අපි ගොඩ උනේ කුමන වනෝද්‍යාන මැද්දෙන් ඇවිල්ලා කුඹුක්කන් වලින් එගොඩට. පේනවනේ වෙනස් මට පිටාවක් ඒ වගේම අමුතුම සුන්දරත්වය. අපිට කලින් රාජකාරි පටන් අරන් තියෙන්නේ. උදේ පාන්දර හින්දා සපත්තු දෙකෙන් බැස්ස සිරෙප්පු දෙකට දිවුල් කඩන්න ගිහිල්ලා පොඩි තුවාලෙකුත් කරගත්තා. මේ ගාන්නකො පුංචි වගුරු විල්ලු අපිට මේ පාරේ හම්බ වෙනවා. යමු ඉස්සරහට කෑදැති පිහාට්ටත් එක්ක. තව පුංචි ගැටලුවක්. අපි මේ ආරෙන් එහාට යන්න ඕනේ. ඉතින් එක සහනයක් තියෙනවා. සපත්තු දාගෙන ආවේ නෑ මේ කොටසේදී. අපේ කණ්ඩායම වෙන ලොකු පීරිස් හොඳයිද? පොඩි පීරිස් තමයි සපත්තු ගැලවිය යුතුයි මෙතනින් එහාට යන්න නම්. ඉතින් ප්‍රශ්නයක් නැහැ. සූදානම් පිට ආවේ. මම බහිනවා මඩට. ලොකු පීරිස් අනුගමනය කරවි. වැඩි ප්‍රශ්නයක් නැහැ. එරෙන්නේ කෑනේ. මේ මෙහෙන් එන්න මේ. ඔය වැඩි කරනවා. සාහන උත්සාහ කරන්නේ කොහොම හරි පීනන්න. ඒ ඇස්සේ මගේ කුරුළු පිහාටුවත් පියඹලා ගියා. දැන් ආරෙන් එකොඩ වෙලාව වැලි මතුවලා තියෙන ඉඳලා ලොකු ප්‍රශ්නයක්. සීතල වතුර. ලොකු පීරිස් මඩ හොද ගන්න. මඩ සූදාගත්කල ලොකු පීරිස්. රජකවටවත් සුදුසුයි. අන්න අම්මෝ එන අදහස්. සපත්තු දෙක ගලවන්න ඕන අයිඩියාස් ටික එන්න.
සමාජිකයන් සපත්තුව ලාවට වැටුණා මට දැක්කා ජීවිත අරගෙන මං ගන්නද මොකක්ද අපි යනවා ඒකටද අපි ඉන්නේ යාල වනෝද්‍යානයේ මැද දීජිකට පයින් යන්න හම්බෙන්නේ කලාපයකට ඔයා කොච්චර දුර පයින් ඇවිල්ලාද මේ පවුද ඊයේ නෙමෙයි බිස්කට් එකක් නැද්ද එළියක ඔයා පස්සේ ආවයනේ මේ පව් අප්පා කිලෝමීටර් ගානක් කියන ගඟෙන් එගොඩුනේ කොහොමද උඩ තියන්නේ බෑ බං කොල්ලෝ නම් කීයක් තියනවද නම් තියෙන්නේ 100ට වැඩි කියන 100කට වැඩිද තේරෙනවා දැන් ඔයා නම් කීයක් කිව්වද නෑ 20ක් පුළුවන් නෑ අනේ කියන්නකෝ 20 මට තරහ නැතුව முருகனுக்கு அரோகரா முத்து குமரனுக்கு அரோகரா பாலசுப்ரமணியனுக்கு அரோகரா திருச்செந்தூரானுக்கு அரோகரா ஓம் தாந்தாமலை முருகனுக்கு அரோகரா அப்பனோட சண்டை போட்டவனுக்கு அரோகரா தெய்வானை அப்பனுக்கு அரோகரா அப்பனையும் அம்மனையும் விட்டு பிரிந்தவனுக்கு அரோகரா வள்ளிமன வாழனுக்கு அரோகரா கதிர்காம கந்தனுக்கு அரோகரா අරෝහරා ஏழு மலையானுக்கு அரோகரா கதிர்காம கந்தனுக்கு அரோகரா දෙවියන්ගේ පිටයි අරෝහරා அரோகரா ඒ තමයි දෙවියන්ට කියන නම් වලින් அரோகரா කොටසක්. විල්ලුව පහුවෙද්දිම අපිට හම්බෙනවා මෙන්න මේ කටු. මේවා තියෙන ඕන තරම් ඔයගොල්ලෝ දැකලා ඇති. මේකට කියන්නේ කෝප්‍රල් කටු කියලා. ඒ සමායයට අර කෝප්‍රල් නිලේ හැඩය හින්දා වෙන්න ඇති. කොහොම නමුත් අපි ගමන ආරම්භයේ ඉඳලම මේ වනතුරු යුද හමුදාවෙන් දෙන්නේ අනගි භවනීය සහායක් වතුර අදිනවා ආරක්ෂා කරනවා කඳවුරු භූමිය ආරක්ෂා කරනවා. ඉතින් මේ ගමනේදී තවත් ප්‍රාර්ථනාවක් ඉදිරි කරනවා මේ ආරක්ෂක හමුදාවන්ට මේ පාගමනින් යම් කිසි හොඳක් වේ නම් ඒ හොඳ ඉෂ්ට වේවා උන්ගේ සිතුම් පැතුම් ඉෂ්ට වේවා කියලා ප්‍රාර්ථනා කරන සංචාරේ අතරමැද අපි යමු කෝප්‍රල් කටු වලට සමුදීලා අපි ආයෙත් දියුල් කඩාගත්තා. දියුල් හරි සුලභයි. යාලට ආවට පස්සේ කුමණෙන් යාලට ආවට පස්සේ අර බලන්න. අර පලින් බර වූ දියුල් වෘක්ෂ තමයි තියෙන්නේ. අපි මේ ඉන්නේ යාල කොටසේ. මම කලින් කිව්වා වගේම ඉතින් දියුල් ගෙඩියක් දෙකක් කන එක එඟටත් හොඳයි. හැබැයි වතුර බොන්න වෙනවා වැඩි. ඔන්න ලොකු පිරිසක් එනවා. අපි යමු මේ යාල වනෝද්‍යානයේ මැදින් ඉදිරියට. මේක තමයි දෙවනේ නවාතැනට කලින් හම්බෙන ලොකුම විල්ලුව. පේනව නේද? අපි මේ ගමන පුරාවට මේසා විශාල විල්ලුවක් හම්බුනේ නැහැ. මේ වැල්ලේ එරෙනවා. ඉතින් ගමන තරම්ම පහසු නැහැ. කියනවා නේද? මේකට හේතුව ඇත්තී සමහර විට මුහුදු වෙරළට ආසන්නයෙන් අපේ ගමන් මග වැටලා තියෙන ඉඳ යාල වනෝද්‍යානයේ රත්තුන් වැලිකට කකුලේ හැම පුච්චනවා. එහෙනම් ඉදිරියට අපි මෙහෙම පව් කරගෙන ඇවිල්ලා මේ හරහා ගඟේ ගොඩ විය යුතුයි. එහා පැත්තට යන්න නම්. ඉතින් අපිත් අර විදියට මේ ගොඩ වෙමු. මේ ආරෙන් එහාට.
ලින්තුනේ දන්සල. Obrigado. Udah pink. Lintuනේ osupen dansala. Tumala sakteene maanse lawwe ඇවිල්ලා මේ ස්පන් ගොඩක් පින් සිද්ධ වෙනවා මේ වැඩේ. මේ තියෙන ලින්තුන මේ ලින්තුන හින්දා තමයි පේනවනේ 1යි 2යි 3යි. මේ ලින්තුන හින්දා තමයි මෙතනට ලින්තුන නවාතැන් පොළ කියලා නම පට වැදලා තියෙන්නේ. මේ බලන්න මේ ආසන්නෙම තියෙනවා දේවාලයක් පොඩි ඉදි කරපු. ඉතින් එන සංචාරකයෝ අරගෙන ඇවිල්ලා අර වැටලා තියෙන අරගෙන ඇවිල්ලා මෙතනට පූජා කරනවා. ඉතින් තමයි මෙතන කතාව. ලින්තුනේ තියෙනවා දන්සලක්. මටත් බඩගිනේ. ඉතින් දන්සලට යනවා කන්න. බලමු මොනවද තියෙන්නේ කියලා කන්න ගිහලා. ඇති මා පින් සිද්ධ මේ කෑම එක හරි රසයි. අපි කමු කොහෙටලා වාඩිලා. රස කෑම එක. වම්පොඩි මොනවද අයියෝ තියෙන්නේ? පරිප්පුයි සාම්බාරුවක් තියෙනවා. සාම්බාරුව වගේ නේ. මම මේලා පින් සිද්ධ වෙනවා. කිරි වගේ. දිව්‍ය ඖෂධයක්. කන මොකද කන්නේ? කිලෝමීටර් 20ක් විතර ඇවිල්ලා කනකොට තියෙනවා. මේ තියෙන්නේ මගේ සූර්ය කෝෂි. සෝලර් පැනල් එක. ඒකට මෙන්න ඉන්න ලොකු බේස්. මෙන්න මම. මෙන්න ඉන්න සාන් මල්ලි. අපි මේ ලින්තුනේ ලැබුණු ලද විරාමය මේ ගස් ගොන්න යටට වෙලා විවේකීව ඉන්න. ඉතින් ඔයගොල්ලොත් ඉන්න. මේ බලන්න මේ ගස්වල කොළ අතරින් එහාට මෙහාට දිරේලිය ඇවිල්ලා මුන්නේ හැප්පෙනවා. ඒකෙත් පොඩි සනීපයක් තියෙනවා. අපි මේම පොඩි නිින්දකට යන්න. හෙට උදේත් මේ වගේම කොටසක් ඉවර කරන්න. තාම දවල් 12 මාර. මම ආවා ලින්තුන තිබුණ තැන ඉඳලා. හොඳට මගේ දේ බලන්න කැමති නැහැ. බලන්න ඕන සන්සෙට් එක. මට සමා වෙන්න. මම ආවා ලින්තුන තිබුණ තැන ඉඳලා කිලෝමීටර් භාගයකට ආසන්න දුරක් සන්සෙට් එක බලන්න මෙන්න මේ තැන්නට. මගේ ජීවිත ගත කරපු සුන්දරම සන්ධ්‍යාවලින් එකක්. හිර අපි හැරගුසින් මද වෙලාවක් මම ප්‍රමාදයි මේ තැන්නට එනකොට. ඒත් මේ තැන්නේ ලස්සන බලන්න. මේ යාල වනෝද්‍යානයේ මිනිස්සුන්ට එන්න බැරි ප්‍රදේශයක ඉන්නේ. පේනව නේද? අහසේ ලස්සන. අපි මදක් ඇවිද යමු. මේ තැන්නේ හරියට. මමයි අපේ සහන් මල්ලි විතරයි ඉන්නේ. බලන්න වටේම තියෙන එකම තැනක්. නේ මට තව පැය භාගයකට කලින් මෙතනට එන්න හැකි වුණා නේ. දුමාකාර ලස්සන.
අතරින් පතර නැවතුම් කලක මේ වගේ සින්දුවක් දෙකක් ඇහෙනවා. අර ගස් දෙක අතරින් පේන්නේ මේ අපේ රාත්‍රී නාදම්පොළ. පේනවා නේද? ඒක හරි ලස්සනයි. ඒ වගේම මේ දෙන්න අපේ ගිනි මැලේ. මේ දර තියෙන ඕන තරම්. ඉතින් කොමාරි අමාරුවෙන් මේ තරු පිරුණු හසයට අපි ගහගත්ත ගිනි මැලේ. ඉතින් ගිනි මැලේ ළඟට ලයින්දල තමයි තියෙන්නේ. ටිකක් නෑ. ඊට පස්සේ අපිට පුළුවන් නිදාගන්න. උදෑසනක්. අද තුන්වෙනි දවසේ උදෑසන. මේ කුරුල්ලන්ගේ ශබ්ද මැදින් මේ කිඹුලන් නැසෙන විල්ලු මැදින් අපි නැවතත් අපේ පාද යාත්‍රාව ආරම්භ කරා. අපි උදේ 5 මාට තමයි පිටත් වෙන්න පටන් ගත්තේ. ඉරගල වැටෙන තුරු පොඩ්ඩක් ගමනේ යෙදුණා. මොකද ආලෝක තත්ත්වය හරියනකම් පුංචි රූරාමුවක් ඕගොල්ලන්ට ගේන්න. ඉතින් දෙවෙනිව තවරත් good morning. අපි දැන් යන ගමන් ඉන්නේ. සාන්මලි good morning ලොකු පීරිස්. good morning අන්න කියනකොටම කිඹුලෙක් මැද. එයා පොඩි කිඹුලෙකුත් නේ ලොකු කිඹුලෙක්. පේනවා ඇති. හිමින් නාස් පුඩුස්සලා බලනවා අපි දිහා කොහෙද උඹලා මේ උදේම යන්නේ කියලා වගේ. ඉතින් අපි පිටත් වෙනවා. අපේ පාද යාත්‍රාව. පේනවානේ ලොකු පීරිස් ගමනට සම්පූර්ණයෙන් හැඩ ගැහිලා ඉන්නේ. අපි ඒගොල්ලෝ වෙනා මේ විල්ලුව. හරෝවර සාමි හරෝවර. මේ ඒගොල්ලෝ වෙනා මේ විල්ලුවෙන් එහා පැත්තට. යාළුවනොත් දැන් මට තමයි අපි ඉන්නේ. මෙන්න තවත් ලොකු කෝණිකේ ලොකු අන්තට්ටුවක්. පේනවා නේද? පාද යාත්‍රාව යන අතරමඟ මට මුණ ගැහුණා තවත් දෙවිවරයෙක් වගේ පුද්ගලයෙක්. වෛද්‍ය අජිත් කුමාර්. ડોක්ටර් අයිබෝවන්. ඒ වගේම මේ මම ડોක්ටර් වැඩි කතාවට අල්ලගන්නේ නැහැ. මොකද මට අහන්න දේවල් ගොඩක් තියෙනවා. ඔයගොල්ලන්ට කියන්න දේවල් වලට වැඩිය. ඒක නෙවෙයි ડોක්ටර් අරගෙන දෙන හරිය නිර්භීත තීරණයක්. අපේ දොස්තර මහත්තයා ඇවිල්ලා තියෙන්නේ සිය පවුලත් එක්කම පාද යාත්‍රාව. දරුවෝ 3 දෙනයි නේ ડોක්ටර්? දරුවෝ 3 දෙනයි සිය බිරිඳයි එක්ක. ඉතින් ඒක හරි නිර්භීත එඩිතර තීරණයක්. කිලෝමීටර් 100කට ආසන්න දුරක් පාද යාත්‍රාව යනවා කියන්නේ. ඉතින් මටත් හැකි වුණා එතුමන්ට සහයෝගයක් දෙන්න. මොකද වෛද්‍යවරු අපේ ජීවිතේ උපතේ සිටම සහයෝගය දෙනවා. ඔන්න අපිට ඒකටත් පුංචි කුතගුණ දැක්වීමක් කරන්න අවස්ථාව ලැබුණා. ඉතින් දොස්තර මහත්තයෝ අපි යමු හිමීට අපේ පාද යාත්‍රාව. හරෝහර. සැන්ඩල් එකට කැපෙනවා. මේ පුංචි දරුවන්ට ප්‍රතිකාර කරනවා මේ ගමන අතර වාරේ. සැන්ඩල් එක වටේට. ඔයගොල්ලෝ දන්නේ කියන මහත්මයෙකුත් මෙතන ඉන්නවා. අපි යමු අපේ සංචාරයේ. හරෝවරම. මේ බලන්න මේ වර්ණ. ලා කොළ පාට කහ පාට ඒත් එක්කම මේ අලි වසුරු. මම තුන්වෙනි දවසේ ගොඩාක් ඔයාලා වෙහෙසටපත් කරන්න උත්සාහ කරේ නෑ. පුළුවන් තරම් වීඩියෝ එක අඩු කරා. මොකද මම දන්නවා කාල සීමාව වැඩි වුණොත් මේ පවතින තත්ත්වයක් එක්ක වීඩියෝ එක බලන්න අපහසු වෙනවා. ඒත් නමුත් දෙන්න පුළුවන් හොඳ අත්දැකීම් ටික මම උපරිමයෙන් දෙන්න උත්සාහ කරනවා. මේ යන්නේ සහන මල් ඉස්සරහින් අපි අපේ සපත්තු ගැලෙව්වා. ඒක උපායක් විදියට කට්ටක පැටලන සමාවෙන්න. මොකද වැලි ආරක් තියෙනවා අපිට පහු කරන්න. අපි පහු කරගෙන ආපු හැම මේකකම ගල් 3කට වැඩිය වැලි වල එරෙනවා. ඒ එහෙම ගමන් කරද්දී හරි අපහසුයි.
අපි මේ ෂෝට් කට් එකකින් යන්නේ ප්‍රධාන මාර්ගයට හා සමානව දිවෙන. මේක ගිහිල්ලා ආයේ වැටෙන්නේ ප්‍රධාන මාර්ගයට. මේ වගේ මාර්ග දෙක තුනක් මුල ගෑනවා. ඒ අනුගමනය කරගෙන ගියොත් අපිට පුළුවන් අපේ ගමන තව මීටර 100කින් 200කින් අඩු කරගන්න. ඉතින් අපි යමු අපේ පාද යාත්‍රාව. මේ පේනවා නේද අපි ගැඹුරු වැල්ලක තමයි යන්නේ. මේක අකල් දෙකකට වැඩි නම් එරෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් යන්න පුළුවන්. සාමාන්‍ය ආයාසයක් දරන්න වෙනවා. මොකද අපි කර්කශ පොළොවක ඇවිල්ලා එකපාරටම වැල්ලට වැටුණා. ඒක කොහොමවත් අපි ඉදිරියට අරවලා සාමි. අරවලා. තවත් සැලකිය යුතු දුරක් ආවට පස්සේ අපිට මුණ ගැහෙනවා කටුපිලාර. අර රතු පාට වහලකින් පේන්නේ කටුපිලාර දන්සල. වාර්ෂිකව පවත්වන දන්සලක්. මට තාම හරි තීරණයකට එන්න බෑ. කැම තියනවද නැද්ද කියලා. හැබැයි දන්සල ක්‍රියාත්මක වෙනවා නම් දරසට බට් ටිකක් කාලා යනවා. අපි ගිහින් බලමු කටුපිලාර දන්සල. මෙතන දන්සලට මෙහයි ඉදි කරලා දෙනවා කුඩා ඒ දණ්ඩක්. මේ දණ්ඩෙන් එගොඩ වෙලා යන්න පුළුවන් දන්සල දිහාට. මගේ කකුල් දෙක මගේ නෙවෙයි කියලා තමයි දැන් මට හිතෙන්නේ. මේ කණ්ඩායමත් එහා පැත්තේ ඉන්න අපිත් ගිහලා බලමු දන්සල දිහාට. චුට්ටක් දාන්න. පිසිද්ද දෙච්චා. දන්සලේ කෑම එක. කටුපිලාර. අපි කොහොමද? කටුපිලාර දන්සලට සමුදේලා අපි යනවා ඉදිරියට. මෙන්න මේ දියුල් ගහ ආසන්නයෙන් මේන් දකුණට දාලා දියුල් ගහක් ළඟින් එතනින් හැරිලා යන්න පුළුවන් වරහන කඳවුරු භූමියට. එතකොට අපි මැණික් ගඟ කඳවුරු භූමිය අතහැරලා තමයි වරහනට යන්නේ. නමුත් වරහනට වැඩිය කියන්නත් බෑ. ඒසා සමාන සුන්දරත්වයකින් යුතු කඳවුරු භූමියක් තමයි මැණික් ගඟේ තියෙන්නේ. ඉතින් අපි සැලසුම් කරගෙන ආයේ මැණික් ගඟ කඳවුරු භූමියට යන්නේ. ඉතින් අපි මේ පැත්තට යන්නේ නැහැ. අපි මේ අන්තයෙන් යනවා මැණික් ගඟ කඳවුරු භූමියට. ඉතින් පේනවනේ අපේ කණ්ඩායම දවල් ආහාරයෙන් පස්සේ තමයි යන්නේ. අපි හිමීට අපේ පාද යාත්‍රාවේ තුන්වෙනි අදියරේ අවසානයේ බලා මේ වෙනස් වූ පරිසර රටාව විඳින්මින් ඉදිරියට ගමන් කරනවා. පේනවා ඇති ඕගොල්ලන්ට මේ ගස්වල සුවිශේෂී විශේෂත්වයක් තියෙනවා. මට නම් මගේ පියවියසට පෙර මේ හැම ගහක්ම තියෙන මෙන්න මේ අතට. බලන්න මෙහෙම. ඒකට මම හේතුව විදිහට හිතන්නේ මෙහි මුහුද තියෙන්නේ. ඒ හුළඟේ ප්‍රමාණය කොයිතරම්ද කියලා තේරුම් ගන්න පුළුවන් මේ ගස් හැඩ ගහලා තියෙන විදිහට. මේ ගස් හැම එකක්ම ගැලවිලා යන්න නොදී හයියෙන් පොළොව අල්ලගෙන ඉන්නේ. ඉතින් නැවත සුවිශේෂී දෙයක් හමු වුණොත් මම පෙන්නන්නම්. යමු දිනේෂ් එක්ක මේ පාද යාත්‍රාවේ. මැණික් ගඟ ආසන්න වෙත්ම මේ අපිට හම්බෙනවා කටුපිල තරමක් විශාල ශාක. මේක හේතුවක් වෙන්න ඇති මේකට කටුපිලාර කියලා නම වැටෙන්නේ. කටුපිල බොහෝ සෙයින් නැති නිසාත් ඒ මැද්දේ නාරක් යන නිසාත් කටුපිලාර කිව්වා විය හැකියි. සුළු දුරක් යන්න තියෙනවා මේ කටුපිලාර මැද්දේ. අවකාශයක ආපු අපිට මේ පුංචි කොළ වලින් ඇහිච්ච හෙවන බොහෝ සෙයින් සනීපයි. යමු.
ඔන්න මැණික්ගගේ වැල්ලි ඉවුර. මැණික්ගඟ මෙහෙම පළලට තිබුණට වැස්ස නැති කාලෙට ගඟ ගලාගෙන යන එක කෙලවරකින් විතරයි. පේනවා ඇති වම්මන්තෙන් මැණික්ගඟ ගලනවා. හැබැයි හේත් ලොකු ගැඹුරක් නැහැ. අපි හොයාගමු තැනක් කඳ උරු බඳින්න. මේ මැණික්ගගේ වැලි ඉවුරේ කෙලවරකට එන්න. අපි යමු මේ දිහා. පේනවා නේද? කලින් පැමිණෙන අඩ තැන් තැන්වල කඳ උරුලාගෙන ඉන්න ඇති. පෙසහන් මල්ලිත් එනවා වැලි ඉවුරෙන්. ඉතින් සංචාරකයාගේ වන්දනා ගමනේ තෙවන දිනේ නවාතැන්පල මේ සුන්දර මැණික්ගඟ ඉවුරයි. අපි බලමු, අපි විඳිමු මේ සුන්දරත්වය හදවතේ භක්තිය කැටි කරගෙන. මැණික්ගඟ ඉවුරේම අපිට පුළුවන් වුණා කුංචි තැනක් වෙන් කරගන්න අපේ කඳවුර සඳහා. කට්ටිය තැන් තැන් වල වැටලා ඉන්නේ. මේ කෙලවරේ මම ලොකු පීරිස් සහන් මල්ලි මේවා පෙන්වන්නේ නැහැ. එපා කියන්නේ පෙන්වන්නේ පෙන්වන්න බෑ. දැන් පින්නම් එච්චරයි. පාච් මේ සීතල වතුරේ ඉබ්‍රහම අපි පත්තු කරන්න යන්නේ. ඕ ගොඩ් ඇඟිල්ල පිච්චෙනවා. අපි පත්තු කරන්න යන්නේ මැණික්ගඟේ ගිනි වැලේ. රයිට්. මැණික්ගඟ මැද හැම මිනිස්සෙක්ටම පිහිටක් වෙන විදියට සතා සර්පයාගෙන් බේරෙයි කියලා හිතලා අපි පත්තු කරනවා ලොකු ගිනි වැල. මැණික්ගඟට රාත්‍රියේ එළඹුණා. මාව නම් පේන්නේ නැතුව ඇති, ගිනි මැලේ පේනවා ඇති. අපි අද පිටත් උනේ ලින්තුනේ ඉඳලා. ලින්තුනේ ඉඳලා යාල දෙක කොටසේ අවසාන භාගයේ තමයි මේ මැණික්ගඟ පිහිටලා තියෙන්නේ. මේ මැණික්ගඟෙන් කොට උනාට පස්සේ යාල අංක 1 කලාපයට අපිට යන්න පුළුවන්. ඒකට තමයි සාමාන්‍යයෙන් මිනිස්සුන්ට සෆාරි ජීප් වල වගේ එන්න දෙන්නේ. එද මේ රාත්‍රිය හරි සුන්දරයි. මැණික්ගඟ යූරේ වැලි තලාවකටලා ලොකු ගිනි වැලක් ගහගෙන ඉන්නවා කියන්නේ. අපේ කණ්ඩායමේ පසුබිම් සංගීතයක් ඇහෙනවා ඇති. මේ අඟුරු පිච්චෙන ශබ්ද එක්ක ඒ හැඟීම මම හිතනවා ඔයගොල්ලන්ටත් මට වගේම දැනෙනවා ඇති කියලා. මම සමීපයේ ඉන්න ලොකු පීරිස්. මේ ඡායාවක් වගේ ලොකු පීරිස්. ඊට අපතේ ගයන් මම මට පිටිපස්සෙන් සහන් මල්ලි. ඉතින් මේ සුන්දර රාත්‍රිය අපි ගෙවා දමනවා මේ ගිනි වැලේ ළඟටලා. තව පොඩ්ඩේ රාත්‍රී කෑමට සූදානම් වෙන්න ඕනේ. හෙට උදේ තියෙනවා අපේ ගමනේ ඉතිරි කොටස. සුබෝදෑසනක්. good morning. පේන ඇති ගං ඉවුරෙන් අද 4 වෙනි දවසේ ගං ඉවුරෙන් ඉර පායාගෙන එනවා චුන්ටි දීරේකාවක් වගේ. අපේ මහා ගිනිවැලේ පුංචි ගිනිවැලක් බවට පත් වෙලා අපි මේ කොනෙන් තවත් ගිනිවැලක් සකස් කරගත්තා. අපේ කණ්ඩායම කඩුමුඩිය ලෑස්ති වෙනවා අද දවසේ නිම කළ යුතු පියවර ගන්න අවසන් කරන්න. ඉතින් අපි ඉක්මනින් යමු අපේ
3 වෙනි දවසේ කම් 4 වෙනි දවසේ ගමන් කළ යුතු පියවර සංඛ්‍යාව අවසන් කරන්න. මැණික් ගඟේ උඩට අපි සමුදෙනවා. ඉතින් තවත් දවසක ආරම්භය. ගෙවද මේ කිලෝමීටර් ගාන බොයි පේනදී. අප තැනකට සමුදෙනකොට තවත් වන්දනා කරන පිරිසක් එතන උන්ගේ කඳවුරු භූමිය කරගන්න. ලොකු ගිනි මැලයකට ඉඩ හසර සකස් කරලා දුන්න මේ බිම් කඩ දැන් එක මලු ගොඩක් බවට පත් වෙලා. ඉතින් අපි යමු අපේ පාද යාත්‍රා ඊළඟ අදියර. අපසින් තියෙන මැණික් ගඟ. මේ මැණික් ගඟ යුරේ අපිට පළවෙනියටම හම්බුණු වෝටර් පොයින්ට් එක. මම මේක විශේෂත්වයක් කරේ මේ බලන්න. විජේසිරි අපි වරහනට යනවා. පණිවිඩයක් තියලා ගිහලා. ඔන්න විජේසිරි මේක දැක්කොතින් හරි විජේසිරිගේ නඩේ කවුරු හරි දැක්කොතින් හරි කමෙන්ට් එකක් දාන්න ඕන. ඒ වගේ පණිවිඩයක් තියලා බලන්න කොහොමද හොඳ අදහසක්. අපි යමු ඉස්සරහට. මම එතනින් වතුර ගත්තේ නෑ. ඒ වතුර බොහෝ දුරට මැණික් ගඟේ වතුරට සමානයි. දුඹුරු පාටයි. වතුර පානය නොකිරීම හොඳයි. අග්ගුණ හෝ දුර්වර්ණ වුණු වතුර පානය කරන එකට වැඩිය කියලා මට හිතුණා. කොහොම නමුත් වරහණින් එහාට අපිට වතුර ලැබෙයි. අපි යම් පාද යාත්‍රා. හරි මිහිරි මේ හැංගීම. ඉර පායගෙන එන වෙලාවේ හිතලා බලන්න. කුරුල්ලොන්ගේ ශබ්ද අහගෙන ලේසියකට යන්න හම්බෙන්නේ නැති යාල වනාන්තරයේ මැදින් යන්න ලැබෙනවා කියන්නේ. ඒක මේ බැතිමතුන්ට වන්දනා කරුවන්ට ලබා දෙන තෑග්ගක් වගේ. ඉතින් අපි යමු. අරෝවරා සාමි අරෝවරා. පාද යාත්‍රාව ආරම්භ කරන කලින් බැකෝ යන්ත්‍රයක් යොදලා පාර සකස් කරලා තියෙන්නේ කැන්නු ලීදඩු මේවත් කරලා. අපි යමු ඉදිරියට. පේනව නේද? ඒ කියන්නේ අවුරුදු 3කට පස්සේ තමයි මේ නැවත පාද යාත්‍රාවක් ගමන් කරන්නේ. ඉතින් මාර්ගය බොහෝ විට හබල දුබලවි ගස් වැටිලා තියෙන්නට ඇති. දැන් සුද්ධ පවිත්‍ර කරලා තියෙනවා. ප්‍රවාහන පාසුකම් වලටත් සුද්ධ පවිත්‍ර කරනවා. මොකද මේ වතුර අපේ වෝටර් පොයින්ට්ස් වලට වතුර ගේන බවුසර් වලට සහ ට්‍රැක්ටර් රථ වලට එන්න පුළුවන් විදිහට. පියමු ඉදිරියට. තාමත් අපි ඉන්නේ මැණික් ගඟ අයිනේ ඉදිරියට ගමන් කරන ගමන්. මේක මම නම් කවදාවත් උත්සාහ කරන්නේ නැහැ. පේනවනේ. ඔව්නේ. මේ යන මාර්ගයේ වැටුණු හස්තිරාජෙක් අසනීප වෙලා මම හිතන වන ජීවියෙක්ගෙන් වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවකින් සත්කාර කරනවා. අනේ හස්තිරාජු ඉක්මනට නැගිටපන්. අපි සමුදෙනවා හස්තිරාජයට අපේ ප්‍රාර්ථනාවක් සුවපත් වේවා කියලා. මම ලෙඩ දුක් කම් කටොළු අපි කාටත් පොදුයි. අපිට ප්‍රාර්ථනාවක් විතරයි කරන්න පුළුවන්. දවසක අපිත් ඔය වගේ වැටිලා ඉඳී ලෙඩ ඇඳට. ඔහුගෙන ආයුෂ ඔහු වළඳාවි කියන විදියට. ඉතින් අස්තිරාජ අපි යනවා අපේ පාගමන ඔබට නිදුක් නිරෝගී සැප සහ දීර්ඝායුෂ ලැබේවා කියලා ප්‍රාර්ථනා කරලා අපි යමු ඉස්සරහට. මේ යුද හමුදා කඳවුර මේක මේ යුද හමුදා කඳවුරක් විදිහට භාවිත කරාට වනජීවී දෙපාර්තමේන්තුවෙන් පාලනය වෙන නිවස්නයක්. අපිට යාල වනෝද්‍යානය තුලට ආවට පස්සේ කුමන හරහා පිරිසිදු වතුර හම්බුනේ මෙන්න මෙතනින් විතරයි. ඒ කියන්නේ යාල හරහා එනකන් අපිට පිරිසිදු වතුර හොයාගන්න හම්බුනේ නැහැ. කුමනින් කුඹුක්කන් ඔය පව් කරාට පස්සේ. ඉතින් ඒක හොඳට මතක තියාගන්න ඕගොල්ලෝ මේ සංචාරය කරනවා නම්
කුමණින් මෙහාට වතුර යම්කිසි ප්‍රමාණයක් අරගෙන එන්න. ඒක තමයි කියන්න ඕනේ. වරහණෙන් වතුර අරගෙන අද කෑම වේල අරගෙන උතු පිටත් එන්න තමයි තියෙන්නේ. තේනවා සොයා මීට් පරිප්පු රතුබත්. අර ඈතින් පේන්නේ වරහණ පාලම. අපි පාලමේ ඒකටට යන්න ඕනේ. යන්න කලින් මූණකට පොඩ්ඩක් හොද ගන්න. ඔන්න අපි මැණික් ගඟ තරණය කරනවා. යාල බ්ලොක් 2 ඉඳලා යාල බ්ලොක් 1 දක්වා. මේකත් එක් නැවතුමක් වන්දනාකරුවන්ගේ. වම්පස දකුණු පස හරි ප්‍රසිද්ධයි මේ ගල්තලාව. පේනවද දැනටත් ඉන්න වන්දනාකරුවෝ. ඉතින් මමත් පසු කරගෙන යනවා වරහණේදී හමු වෙන පාලම. සමුදෙන්න වෙනවා අපිට යාල 2 කොටසට. මොකද අපිට යන්න වෙනවා මේ පාලම් පහු කරලා යාල 1 කොටසට. පේනව නේද? මම අර නැවතුමේ ඉඳලා ආවා කිලෝමීටර් 3ක විතර දුරක් මේ කර්කශ පොළොවට මගේ පුංචි අඩි තවමේ. මම කලින් කිව්වත් වගේ අපේ ලොකු පියවරක් මේ සබාදාමයට චූටි කූඹියකගේ පියවරක් වගේ. අන්න යනවා හවුකාස්ට් මැදින් ලොකු පිරිස් කණ්ඩායමේ අනිත් සමාජිකයන්. මම හිතනවා ඔයගොල්ලන්ට මේ තියෙන රශ්මිය කර්කශ බව දැනෙනවා ඇති. වෙහසයි නමුත් සතුටුයි. මක් නිසාද ගමනේ මීටරය අඩියෙන් අඩිය අවසාන වෙන එක හදවතට සැනසුමක්. ආපු ප්‍රාර්ථනය ඉෂ්ට කරගන්න ආපු කාරණාව ළඟා වෙන එක ඒ වගේම සැනසීමක්. ඉතින් අපි යමු මේ බලන්න අලුත් අලි වසුරු. ඉතින් මම අමුතුවෙන් කියන්න ඕන නෑ මේ ඉන්නේ රක්ෂිතයක් මැද පාගමනින් යන්න නොදෙන යාලංක 1 ප්‍රදේශය හරහා යමින්. පේනව නේද? එක දුරක් පහු කරනකොට ඒ හා සමාන දුරක් ඉදිරියෙන් මතුවෙනවා. හොඳ මානසික ඒකාග්‍රතාවයක් නැත්තම් මානසිකව ඇද වැටෙනවා. ශාරීරිකව ඇද වැටෙන්නට කලින් අපි යමු හිමීට ඉදිරියට. හරෝරා! යාල අංක 1 කොටසේ කොරවක් වැව තමයි අපි මේ පහු කරගෙන ආවේ. ඒ පහු කරගෙන එනකොට සියුම් ලෙස මම දැක්ක මේ බලන්න මගේ අතත් එක්ක මේ ඇඟිලි 4යි මේ කුරේ ප්‍රමාණය. එතන ඉදිරියම තියෙනවා තව 2ක් මේ පැත්තට. ඒත් එක්කම මූංගේ අඩි. ඔයගොල්ලන්ට කියන්න මම කියන්න හදන කාරණාව තේරෙන්න ඇතයි මම විශ්වාස කරනවා. ලොකු කොටියෙක් දිවියෙක් ගියපාඩි සලකුණක්. ඒක මගේ අත තරම් නැති. ඉතින් මගේ අත තරම් සතෙක් අපේ ලුයිස්ටන් ගත්තේ තරම් ලොකු කකුලක් නැහැ. ඉතින් මේගොල්ලෝගේ රාජධානිය අපි පයින් යන්නේ යාල වනෝද්‍යානයේ මැදින්. අපි යමු ඉස්සරහට. ඒ පහුනේ කොරවක් වැව මතක තියාගන්න කොරවක් වැව ගාවින් එහෙ මෙහෙ යන විලෝපිකෙක් ඉන්නවා ලොකු. මේ අපේ අතුලට ආවේ කට්ටගමුව පිවිසුමේ. මෙතනක් තියෙනවා නවාතැන් පොලක් කට්ටගමුවේ. ඉතින් හරි වෙහසයි. අපි මේකක් ගමු පොඩි. අපි තාම ඉන්නේ මැණික් ගඟ. අපි නවාතැන් ගත් තැන ඉඳලා කතරගමට යන අතරමඟ. පේනව නේද? මෙතන කටගමුව. මේ මගේ ඉදිරියෙන් තියෙන්නේ වැඩිහිටි කන්ද. ඔයගොල්ලන්ට පේන්නේ නැහැ මම දන්නවා. මම මේ ආවේ කටගමුව ජාතික වනෝද්‍යානයේ පිවිසුමේ ඉඳලා වැව පැත්තට. අන්නර දිහාෙන් තමයි අපිට පාගමන යන්න තියෙන්නේ. ඉතින් හවස් යාමේ කියන්නේ ගමනට සුදුසු යවුව නැහැ. නමුත් වන සතුන්ගේ ග්‍රහණය බොහොමයි. ඉතින්
වැඩ සිටි කන්ද දිහා බලාගෙන දැක්ක නේද අකුලක් වර්ෂාවකුත් එන්න හදන්නේ. අපි යමු කතරගම දිහාට අපේ වන්දනාව අවසන් කරන්න. එන්න යන මාත් එක්ක. අපි තව කිලෝමීටර් 12-10ක් අතර ප්‍රමාණයක් ගෙවා දැමිය යුතුයි. අපි හිමින් අපේ පාගමන යමු. මේ අවසාන අදියරයි. මම දන්නවා මට වගේම ඔයගොල්ලන්ටත් වෙහෙස ඇති. අපි හිමිට යමු. ලොකු පීරස් නැකියවට ලොකු පීරස්ටත් වෙහෙස ඇති. බොහොම ස්තුතියි මාත් එක්ක මේ පාගමන යන්නාවට කිලෝමීටර් 100කට වඩා දුරක් යමු ඉදිරියට. වැසි වසින්නයි යන්නේ මේ වියලුණු කතරගමට. හේතුව මා නොවේයි. හේතුව එයයි සෝබාදා. දවස් ගානකට පස්සේ තාර පාරකට අඩිය තිබ්බේ අදයි. කිලෝමීටර් 3 මාර්ගකට වැඩි දුරක් අපි ආයේ වර්ෂාවේ. ඔය කැමරාව එල්ලගෙන ඉන්නේ ලොකු පීරිස්. ඒක නොකියුවොත් ඒකේ අගේ කිරීමයට යන්නේ නැහැ. එයාත් ඇස්සේ තෙමීගෙන ඉන්නේ. මේ වීඩියෝ යා ඉතුරු කොටස යන්න තියෙන තාර පාර. අපි දැන් යන්නේ කතරගමට මේ තාර පාර දිගේ. එන්න වර්ෂාව තවත් ආශිර්වාදයක් වෙහෙස වෙලා ඉන්න මේ වන්දනාලදී. එන්න අපිත් එක්ක. වැස්ස තෙමිලා ඇවිල්ලා උණුවෙන් මම දන්නවා මාව පේන්නේ නැහැ. නමුත් මගේ අදිෂ්ඨානය දිහා ඔයගොල්ලෝ බලාගෙන ඉන්නවා වගේ. මම උදේ 5ටත් පාගමනේ. දැන් රාත්‍රී 7යි 7ටත් පාගමනේ. තව කිලෝමීටර් 4ක 3 මාර්ග දුරක් ගෙවා දැමිය යුතුයි. මේ බලන්න අපි යන තාර පාර වර්ෂාවත් එක්ක තව කිලෝමීටර් 4ක 3 මාර්ග දුරක් ගෙවා දවන්න තියෙන උනාට හිතට හරි සතුටුයි. සාන්මල්ලියම නේද? ඉතින් හරි සතුටුයි. ලොකු පීරිස් සාන්මල්ලි ගයියා අපේ කණ්ඩායම අනිත් සගයන් සියලු දෙනාගේ අදිෂ්ඨානය තව කිලෝමීටර් 3ක් රැගෙන යන්න. අපි යමු ඉස්සරහට. මේ රැඳිලා ඉන්නේ කතරගම ගඟට මැණික් ගඟට ඉහළින් නැති පාලමේ. අපි දින 4ක් මුළුල්ලේ ගෙවා දැමු පාද යාත්‍රාව ඇතුල් වෙනවා කතරගමට. වර්ෂාවත් එක්කම අපි කතරගමට ආවා. මෙතකින් අපේ පාද යාත්‍රාව අවසන් වෙනවා. දවස් 4ක් කිලෝමීටර් 98ත් 105ත් අතර ප්‍රමාණයක් අපි ගෙවා දැම්මා. මේ හැමෝම දන්නවා මගේ තිබුණ ප්‍රාර්ථනය. මගේ තිබුණ එකම ප්‍රාර්ථනයයි. මම දන්න මගේ හොඳම යාළුවෙක් ඉන්නවා චනුක කියලා. එයාගේ අම්මටත් තියෙනවා පිළිකාවක්. එතකොට තව සංකගේ අයියටත් තියෙනවා පිළිකාවක්. ඒ දෙන්න ඇතුළුව මේ ලෝවාසී ලංකාවාසී සියලුම පිළිකා රෝගීන්ගේ පිළිකාවන් සුව වේවා. ඔවුන්ගේ පවුල්වල අයට හොඳක් සහනයක් ලැබේවා කියන ප්‍රාර්ථනය පාද යාත්‍රා පුරාවට මගේ හදවතේ තිබුණා. ඉතින් ඒක ඉෂ්ට වෙන්න කියලා මගේ මේ කිලෝමීටර් ගාන අවසානයේ දෙවියන් ළඟට ඇවිල්ලා යදලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද රාත්‍රියේ අපි සමුගනිමු කතරගම පුද භූමියේ ඉඳන්. නමුත් අවසානයේ හෙට උදේම අපි එනවා කිරිහෙරටයි කතරගමටයි නැවත වතාව. එතෙක් රැඳී
සුබ උදෑසනක්. අපි ආ කතරගම කිරිවෙහෙරට උදේම වැඳ පුදා ගන්න. ඉතින් වැටකෙయ్య මල පූජා කරලා වැඳ පුදාගමු කතරගම කිරිවෙහෙර. අපේ පාද යාත්‍රාව අවසానයි. අද දිනේ අපි කිරිවෙහෙර වැඳ පුදාගෙන අවසර අරගෙන නැවත පිටත් ගම්මින් බලාගෙන යමු කතරගම දේවාලයට ඉන්න අනතුරුව මම කියන්නම් මේ පාද යාත්‍රාවේ අතීත කතාව. භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. ඒගොල්ලෝ දැක්කේ වාසනා අස්ති රාජයා. මං හිතන්නේ අනාගතේ දන්ත ධාතුන් වහන්සේ වඩම්මාගෙන යන සද්දන්ත හස්ති රාජයා. ඉතින් මම හිතාගත්ත අපේ පාද යාත්‍රාව අවසන් කරන්න සුදුසුම තැන මෙතනයි කියලා. මොකද මේක ආගම සංස්කෘතිය සහ ඒ පුරාණ ශිෂ්ටාචාරයත් එක්ක පැවතගෙන ආපු චාරිත්‍රයක් අපි ඉෂ්ට කරලා අවසන් වෙච්ච හින්දා. කොහොම නමුත් මට කියන්න කතාවක් තියෙනවා කොහොමද මේ පාද යාත්‍රාව හැදුනේ කියලා. අවුරුදු 7000කට ඈත ඉතිහාසයක ඉඳලා පැවතෙන චාරිත්‍රයක් තමයි පාද යාත්‍රාව. අපි පානම ඉඳලා ආවා කතරගමට කිලෝමීටර් 100කට වඩා දුරක් පාගමනින්. ඉතින් මේක ආරම්භ වෙන්නේ දේව ඉතිහාසයත් එක්ක සලකා බලන කල ස්කන්ධ කුමරුන් දීවර මුහුදු මාර්ගෝස්සේ ලංකාවට පැමිණ පානම කුඩුම්බිගල පානම ප්‍රදේශයෙන් සිට වනගත මාර්ගයක් ඔස්සේ කතරගමට ආ සිරිත තමයි අදටත් මේ අප පාද යාත්‍රාව ලෙස පවත්වාගෙන යන්නේ. ඉතින් එහෙම වනගත මාර්ගයක් ඔස්සේ වෙස්වලාගෙන පැමිණි සිරිත නිසාවෙන් අදටත් බැතිමතුන් කතරගම පාද යාත්‍රාවේ යෙදෙන්නේ විවිධ ඇඳුම් ආයිත්තන් වලින් සැරසෙලා. ඉතින් අපිත් ඒ විදිහට යන්න උත්සාහ කරා නම් හොඳයි. නමුත් අපේ පළමු පාද යාත්‍රාව නිසා අපිට ඒ තරම් ලොකු දෙයක් කරන්න ලැබුණේ නැහැ. කොහොම නමුත් මේ වීඩියෝ මෙතකින් නිමා වෙනවා. වාසනා හස්ති රාජයාගේ අභිමුවේ ඉඳලා මේ වීඩියෝ නිමා කරනවා. නැවතත් අපි මේ වගේම වීඩියෝකින් හමු වෙමු. මොනවාරි තොරතුරක් දැනගන්න තියෙනවා නම් මාව සම්බන්ධ කරන්න. මම මේ පාද යාත්‍රාව පිළිබඳ සියලුම තොරතුරු ලබා දෙන්නම්. තවත් කෙනෙක්ට මේ පාද යාත්‍රාව යන්න පුළුවන් වෙන විදියට. ඉතින් මම සමුගන්නවා කතරගම පුදබිමේ ඉඳන්. මම දිනේෂ් ආයුබෝවන්. පුළුවන් නම් channel එක subscribe කරන්න. කමෙන්ට් එකක් දාන්න, like එකක් දෙන්න. ඒ වගේම මම මගේ කණ්ඩායමටත් මේ හා බැඳුණු මේ ගමන හා බැඳුණු සියලුම දෙනාටත් නන් අයුරින් උපකාර කර සියලුම දෙනාටත් මේ අවස්ථාවක් කරගන්නවා ස්තුති කරන්න. එහෙනම් මම නවතිනවා. ආයුබෝවන්. මම දිනේෂ්.